බොහොම නරකයි ඕ මහත්තයා. උන්ට බල්ලෝ ගාල කඩාගත්ත ඌරා වගේ දුවන්නේ මේ. ඒ ගාල කඩාගත්ත ඌරා තමයි බං සාරංගයයි මයි පොඩි ඕපාත වැඩක් කරන්න බං. ඉතින් ඔය දන්නේ නෑනේ බං. ඊට පස්සේ ඌ මට ඒක අසාධාරණයි කියලා ඌ මට ගහන්න වන්නා බං. ඌ කියනවා බං ඒක අසාධාරණ වැඩක් කියලා බං. මං ඒක ගානට බැලන්ස් කරා උට 50යි මට 50යි සාධාරණ මං බැලන්ස් කරගෙන ගියා. ඌ ඒක කියනවා ඒක අසාධාරණයි කියලා. ඊට පස්සේ මං මට ගහන්න වන්නා බං. යකෝ උඹ ඌට වැඩේටත් කතා කරලා ඌට 150 ගානේ සමානුපාතිකව බෙදලා උඹට ගහන්න උට පිස්සුද? ඒක තමයි බං මං කිව්වේ. උඹ ඉඳන් මං බලා ගන්නම්. ඊ අන්න රුවෙනවා බං. දුවන්න එපා දුවන්න එපා දුවන්න එපා මං බලා ගන්නම්. ඒ ඌ මට ගහයි බං. පිස්සුද? උඹ බය නැතුව උඹ ඉඳන්. මරන්න උඹට පිස්සුද? උඹට වැඩ එකක් කතා කරලා 150 ගානේ සමානුපාතිකව බෙදලා මරන්න උඹට ඒක මට පාඩුයි. මූ මගේ 150 නෙමෙයි බෙද්දේ, මූ මට ඒකට වැඩි ගාණක් අරගෙන ලොකුට. මුට ලෙඩ බං. අන්න එතන නම් පොඩ්ඩක් වැරදි ඈ. හෝ හෝ හෝ. ඇටි පැටි පොල් පැලටි ගෙඩිය පිටින් පුයි. අඩෝ ඇයි බං මාව හැමදාම හොයන්න වැටෙන්නේ බං. හොයන්න දෙයක් නෑ. උඹ නේ වෙන්නේ එකේ ඉඳන් 10ට ගණන් කරලා හොයන්න ඕනේ. අනේ මේ හොරෙන් බලන්නත් නෑ. ඇයි බං මං හොරෙන් බලන්නේ උඹලා කියලා හැංගියා. 1 2 3 8 9 10 මං එනවෝ. අම්මට සඳරු මල්ලි TikTok එකක් කරගන්න හොඳම වෙලාව. මොකද බල්ලෝ TikTok එකක් කරේ නෑ බං දවස් තුනෙන් ඉඳලා TikTok එකක් කරන්න උදව් කරපන්කෝ බං. මොන ටික්ටොක්ද බං ජනියා හරි ගහින් අපි හැංගි මුත්තු කරනවා. ජනියා අපි හොයාගත්තොත් අපි ටික්ටොක් එක කරමු. දැන් යන්න ඕන හැංගෙන්න. හරි බං දැන් කොහෙද බලන් යන්නේ? මම යනවා බං ඇලකන්ද උඩ හැංගෙන්න. බල්ලෙක්ටවත් හොයන්න බෑ බං. ජනියා දැක්කොත් දැක්කේ නෑ කියපන්. උඹලා ලෙඩ වැඩමනේ බං කන්නේ පොඩි උන් වගේ හැංගි මුත්තු කරනවා. අනේ පලයන් බං බල්ලෝ යන්න. අඩෝ ඕපාතයා. අම්මට ජනියා මල්ලි අඩෝ මොකද? අඩෝ බං මං හැමතැනම හෙව්වා බං. උඹ දැක්කේ නෑ තුන් හැංගිච්ච තැන. උන් එනකන් තමයි බං මාත් බලන් ඉන්නේ මේ TikTok එක කා ගන්න උන් ගිහින් හැංගුණානේ බං උඹ තාම කිව්වේ නැද්ද? ආ එහෙනම් ඔබ දන්නානේ උන් හැංගිච්ච තැන. මට කියපන් මං කියන්නේ නෑ. දන්නවා නම් තමයි බං ඒ වුණාට රුපියල් 10 යාළුකමක් ඉවර මට TikTok එකක් කා ගන්න ඕන බං. අඩෝ උඹ කියන්නේ නැද්ද? නෑ මං කියන්නේ නෑ. ඉන්නේ බං අර තැන ඇලකන්ද උඩ හැංගිලා බං ගිහින් හොයපන්. අඩුන් ඇලකන්ද උඩ බං හැංගිලා ඉන්නේ. හරි මං හොයන් ඉන්නම් මං උඹ කිව්වා කියලා කියන්නේ නෑ. බලාගෙන නෑ පරිස්සමෙන් ඔය සත්තු කරලා ඉන්න පරිස්සමෙන් යමන්. හරි හරි බං මං යනවා. හරි මං හොයන් එන්නම් හරි මං උඹ කිව්වා කියන්නේ නෑ හරි. ඒ ඕපා මේ ඌ ආවේ නෑනේ අපි හොයාගෙන. උඹ කිව්වේ නෑනේ. පිස්සුද බං? මං කියනවා බං එහෙම එව්වා පිස්සු. අඩෝ උඹ සුපිරියා උඹලා වගේ යාළුවෝ මගේ මෙතන ඉන්නේ නෑ. මේ මං යනවා හැංගෙන්න නෑ. අරූ මාව හෙව්ව ගමන් අපි කරමු ඈ ටික්ටොක් එකක් හරි. අයියෝ ලෙඩනේ බං උඹ කිව්වා නේද බං ඇලකන්දට යනවා කියලා හැංගෙන්න අරු තාම කෝ හොයාගත්තේ නැද්ද? දැන් ආයෙ හැංගෙන්න යන්නේ නැති. ඒ කියන්නේ උඹ කිව්වනේ අරුට හැංගෙන තැන. ඒ මූ කියලා බං අපිව. අඩෝ මෙහෙට පාරයක්. කොට ඕපා